සුබ දවසක් සීල් දෙනාට. අද මම ඔයගලන්ට අරගෙන එන අලුත්ම වීඩියෝ එකක් මෝටර් කන්ට්‍රෝල්. මෝටර් කන්ට්‍රෝල් එකක් අපි සර්කිට් එකක් කොහොමද කියවන්නේ, කොහොමද මේක අවබෝධ කරගන්නේ කියන එක තමයි අද මම වීඩියෝ එකේ කතා කරන්නේ. අපි යමු වීඩියෝ එකට. අද මම ඔයගලන්ට අරගෙන එන අලුත්ම වීඩියෝ එකක් මෝටර් කන්ට්‍රෝල් 7 යටතේ අලුත්ම විදිහේ දෙයක්. මේකෙදි බිල්ඩින් මම A B C විදිහට බිල්ඩින් කොටස් තුනක් බිල්ඩින් තුනක් මම වෙන් කරලා තියෙනවා. මේ බිල්ඩින් තුනට අදාළ කරන විදුලි මීටර්, ඒ කියන්නේ එනර්ජි මීටර්ස්, ඉලෙක්ට්‍රිසිටි එනර්ජි මීටර්ස් තුනකුත් තියෙනවා. එතකොට මේ ඉලෙක්ට්‍රිසිටි වලට අදාළ කරන, ඒ කියන්නේ මේ බිල්ඩින් එකට පාවිච්චි කරන බිල්ඩින් එක අවශ්‍යතාවයන් සඳහා විදුලිය සඳහා පාවිච්චි වෙන ප්‍රමාණය වෙන වෙනම ගණනය කරන්නත් අවශ්‍යතාවයක් තියෙනවා. මේ අවශ්‍යතාවයත් එක්ක අඩුම පිරිවැයකින්, ඒ කියන්නේ අපි පාවිච්චි කරන්නේ වතුර මෝටර එකයි. නැත්තම් වතුර මෝටර තුනක් පාවිච්චි කරන්න ඕන එකට මම මේකෙදි පාවිච්චි කරන වතුර මෝටර එක වතුර මෝටරේ පාවිච්චි කරන්නේ. තුනක් වෙනුවට. එතකොට මේ වතුර මෝටර තනි වතුර මෝටරෙන් බිල්ඩින් තුනටම ABC බිල්ඩින් තුනටම පිරෙන්නත් ඕන, වෙන වෙනමම ගණනය කිරීමත් වෙන්නත් ඕන. ඒ බිල්ඩින් එකේ පාවිච්චි සඳහා අදාළ කරන වතුර වලට යන ඉලෙක්ට්‍රිසිටි එක වෙන වෙනම ගණනය කිරීමක් සිද්ධ වෙන්නත් ඕන. අද අපි බලමු කොහොමද මේක කරන්න කියලා. මේ සඳහා මම බිල්ඩින් තුනට A B C කියන බිල්ඩින් තුනට ටැංක් තුනක්, ඒ කියන්නේ ෆිලිං ටැංක් තුනක් මම පාවිච්චි කරලා තියෙනවා. මේ ෆිලිං ටැංක්ස් තුනටම වෙන වෙනම ෆ්ලෝට් ස්විචස් තුනක් මම පාවිච්චි කරලා තියෙනවා. එතකොට මේ එක ෆ්ලෝට් ස්විච් එකක් ලෙවල් එක අඩු වෙලා කනෙක්ට් වුණාම, ලෙවල් එක අඩු වුණාට පස්සේ මේක කනෙක්ට් වෙනවා. ඒ කනෙක්ට් වෙන විදිහ ගැන මම අද ඔයගලන්ට කතා කරන්නේ නැහැ. මේකේ මගේ කලින් වීඩියෝ එකක් තියෙනවා පම්ප් පැනල් එකක් කොහොමද වැඩ කරන්නේ කියලා. ඒකෙන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් ෆ්ලෝට් ස්විච් එකක් කොහොමද කනෙක්ට් කරගන්නේ කියලා. ඒක නිසා මම ඒ ගැන කතා කරන්නේ නැහැ. එතකොට ඒ අදාළ කරන බිල්ඩින් එකට ටැංක් එකේ ෆ්ලෝට් ස්විච් එක කනෙක්ට් වුණාම ඒකට අදාළ කරන මම සොලනොයිඩ් වෑල් එකක් හයි කරලා තියෙනවා. එතකොට සොලනොයිඩ් වෑල් SO1, SO2, SO3 විදිහට සොලනොයිඩ් වෑල් තුනක් මම යොදවලා තියෙනවා. අදාළ කරන බිල්ඩින් එකට අවශ්‍ය කරන වතුර ප්‍රමාණය පිරවෙන්න අවශ්‍ය වෙලාවෙදි විතරක් මේ සොලනොයිඩ් වෑල් එක අදාළ කරන ටැංකිය පැත්තට ඇරිලා වතුර පාර යොමු කරනවා ඒ අදාළ කරන ටැංකියට. නමුත් පාවිච්චි කරන්නේ එක මෝටරයයි. මේ මෝටර එක 3 phase මෝටර එකක් මම යොදවලා මම ඔයගලන්ට පෙන්නන්නේ 3 phase මෝටර එකක් කොහොමද වැඩ කරන්නේ කියලා අදාළ කරන බිල්ඩින් තුනට. අපි යමු මේකේ කන්ට්‍රෝල් සර්කිට් එකට. හොඳයි, ඔයගලන්ට මේ කන්ට්‍රෝල් සර්කිට් එකෙන් බලා ගන්න පුළුවන්. මම මෙන්න මේ පෙන්නන ස්ථාන A B C කියන්නේ ෆ්ලෝට් ස්විචස් කනෙක්ට් වෙන ස්ථාන. මේ බිල්ඩින් තුනට අදාළ කරන ෆ්ලෝට් ස්විචස් කනෙක්ට් වෙන ස්ථාන තමයි ඔය මම පෙන්නලා තියෙන්නේ. ඊට පස්සේ A කියන තැනින් පස්සේ මම අරන් තියනවා T2 කියන ටයිමර් එකට. මේකට ටයිමින් වලට මම දීලා තියනවා තප්පර 20ක කාලයක්. ඊට පස්සේ T1 කියන ටයිමර් එකෙත් NC පොයින්ට් එක හරහා අරන් තියෙන්නේ. ඊට පස්සේ ඉන්ටර්ලොක් විදිහට මම අරන් තියනවා නැවත T1 T2. එතකොට ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් T1 එකට අදාළ කරන ටයිමර් එක කොතනද තියෙන්නේ, T2 එකට අදාළ කරන ටයිමර් එක කොතනද තියෙන්නේ කියලා බලා ගන්න පුළුවන්. මේ මම පෙන්නන්නේ K3 NC එක. එතකොට ඒ K3 තියෙන්නේ මෙන්න මේ ස්ථානේ. K2 NC එක තමයි මේ පෙන්නන්නේ. එතකොට මේ NC හරහා තමයි මම K1 කන්ටැක්ටර් එක එනර්ජයිස් කරවන්න ප්ලාස්ටික් කරලා තියෙන්නේ. එතකොට ඒකටම දීලා තියෙනවා SO1 solenoid 1 කියන එක තමයි දීලා තියෙන්නේ. දැන් මම මේක මැනුවලි මම ඔපරේට් කරනවා. ඒතර ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ K1 කියන කන්ටැක්ටර් එක ඔපරේට් වෙනවා. එතකොට A කියන බිල්ඩින් එකට අදාළ කරන දීලා තියෙන K1 කන්ටැක්ටර් එක මේ 3 phase line එක මේ මීටරේ හරහා ඇවිල්ලා මේ මෝටර එක වැඩ කරනවා. එතකොට A1 බිල්ඩින් එකට තමයි වතුර පිරෙන්නේ. දැන් මේ අවස්ථාවේදී අපි හිතමු
building B කියන එකේ level එක අඩු වුණා. දැන් ඒක connect වුණා. මේ float switch එක connect වුණාට පස්සේ දැන් T1 timer එක count වෙනවා තප්පර 10. දැන් 4 3 2 1 විදිහට ගිහිල්ලා ඒක connect වෙනකොට කලින් K1 contactor එක. ඒ කියන්නේ A1 A building එකට පිරමින් තිබිච්ච වතුර line එක ඒක නතර වෙලා building B කියන එක ඒ කියන්නේ K2 කියන contactor එක හරහා A motor එක ක්‍රියාත්මක වෙනවා. building B එකේ supply එක තමයි අරන් තියෙන්නේ. එතකොට A meter එක තමයි මේ වෙලාවේ දුවන්නේ. building B එක තමයි දැන් පිරෙන්නේ. ඒ අවස්ථාවේදී building A කියන එක tank එක පිරෙන්නේ නැහැ. building එකේ tank එක පිරෙන්නේ නැහැ. දැන් ඔන්න building B කියන float switch එක tank එක පිරලා off වුණා. off වුණාම building A කියන එක connect වෙලා තියෙන නිසා K1 contactor එක හරහා ඒ මීටර එක building A කියන මීටර එක ඔන්න වැඩ කරනවා. මේ වෙලාවේදී ඒ මෝටර එක ක්‍රියාත්මක වෙනවා. දැන් අපි building C කියන float switch එක connect කරමු. දැන් තාම වැඩ කරන්නේ building A කියන එකේට වතුර පිරෙනවා. මේකට මම safety එකට දීලා තියෙන තප්පර 20ක් ඔය කවුන්ට් වෙනවා ඔයගලන්ට දැන් පේනවා. ඒ සැනින්ම building C කියන contactor එක ඒ කියන්නේ K3 කියන contactor එක on වෙනවා. එතකොට building C එකට අදාළ කරන මීටර එකෙන් supply එක අරගෙන motor එක ක්‍රියාත්මක වෙනවා. එතකොට නැවත මම building C කියන motor එක float switch එක open කරොත් ඒක off වෙනවා. ඒකම පිරමින් පවතින A1 කලින් level එක අඩු වෙලා තියෙන එක නැවත on වෙනවා. නැවත මම building C කියන එක connect කරොත් ඒ කියන්නේ float switch එක connect වුණොත් තප්පර ගාන 20ක් safety එක සඳහා තියෙන්නේ. මේ හැම එකටම interlock මම දාලා තියෙනවා. එතකොට ඒ අදාළ කරන තප්පර ප්‍රමාණය ගියාම ඔකට බලා ගන්න පුළුවන් K3 ගන්න connect වෙනවා. මේ වෙලාවේ connect වෙනවා කියලා කියන්නේ එතකොට building C එකට අදාළ කරන energy meter එක විතරයි මේ වෙලාවේ ක්‍රියාත්මක වෙන්නේ. ඒකම building B කියන එකේ float switch එක connect වුණාම තප්පර 10ක් මම දීලා තියෙනවා. ඒක connect වෙන්නේ නැහැ. මම building A කියන එකේ float switch එක connect කරොත් ඒකත් connect වෙන්නේ නැහැ. මොකද interlock හරහා දැන් දුවන්නේ එකයි. එතකොට ඒ කියන්නේ building C කියන එක පිරිලා tank එක film පිරෙන්නම ඕන. පිරුණාට පස්සේ ඒක open වුණාම ඊළඟට connect වෙන්නේ building B කියන එක විතරයි. එතකොට ඒ float switch කියන එක connect වෙලා තියෙන්නේ. එතකොට K2 කියන contactor ඒ building B එකේ තියෙන energy meter එක විතරයි මේ වෙලාවේ ක්‍රියාත්මක වෙන්නේ. ආපහු building A කියන එක connect වුණාම K1 contactor එක විතරයි connect වෙන්නේ. මේ අවස්ථාවේදී ටැංකි තුනම පිරලා තියෙන වෙලාවේදී K1 K2 K3 contactor තුනම open වෙනවා. motor එක ක්‍රියාත්මක වෙන්නේ නැහැ. මේක 3 phase motor එකක්. මම මේ යොදවලා තියෙන්නේ energy meters 3කට. එතකොට මේක count වෙන්නේ ඒ අදාළ කරන building එකට අදාළ කරන පාවිච්චි කරන ප්‍රමාණයට තමයි මේ energy meter එක count වෙන්නේ. දැන් ඕකලන්ට පැහැදිලි වෙන්නේ නැති building 3ක energy meters 3ක් වෙන වෙනම තනි motor එකකින් ක්‍රියාත්මක කරවන්නේ කොහොමද? මේකට අදාළ කරන control circuit එක කොයි විදිහටද හැදෙන්න ඕන කියන එක පිළිබඳව දැන් ඕකලන්ට අවබෝධයක් ඇති. හොඳයි වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, share කරන්න, subscribe කරන්න. යාළුවන්ටත් මේ ගැන දැනුවත් කරන්න. එහෙනම් ගිහින් එන්නම් සුබ දවසක්.